Welcome everyone. අදත් අපි බලමු IT project management hybrid video series එකේ ඊළඟ වීඩියෝ එක. අපි කලින් වීඩියෝ එකේ කතා කරා මේ topic එක contract types versus risk එකයි contract type එකයි අතර තියෙන relationship එක. ඒක අමතක නම් ඔයාලට කලින් වීඩියෝ එකට ගිහින් බලන්න පුළුවන්. එතකොට අපි අද බලමු ඊට පස්සේ තියෙන section එක කතා කරන්න. statement of work කියන එක SOW ඒකේ meaning තමයි statement of work කියන එක. එතකොට statement of work කියන්නේ ඒක විතර mention කරලා තියෙනවා statement of work is description of the work required for the procurement. ඒ කියන්නේ අපි third party company එකකින් එහෙම නැත්නම් organisation එකකින් මොන හරි දෙයක් hire කරලා අපි outsource විදියට වැඩක් කරගන්නවා නම් එතකොට අන්න ඒකේ description එක තමයි මේ SOW කියන එකේ තියෙන්නේ. ඒතර මේකෙදී අපි අදාළ අපිට procure කරන්න ඕනි work series එකේ එහෙම නැත්නම් එක task එකක් කොටස් වලට බෙදලා නම් අපි procurement කියන සර්විස් එක ගන්න third party organisation එකකින් අන්න ඒ දේ හරියට mention කරලා තියෙන්න ඕනේ. ඒතර මෙතන ඒක තව විස්තර mention කරලා තියෙනවා many contracts mutually binding agreements include SOW. මොකද මේක අපි අර කලිනුත් කතා කරපු විදිහට agreement එකක් තියෙන්න ඕනේ outsource කරද්දී. ඒකට ඒ agreement එකට අනුව ඒ දේවල් complete කර වුණාට පස්සේ අපිට අදාළ payment එක complete කරන්න පුළුවන්. එතකොට මෙතනදී agreement එකත් එක්ක මේ SOW එකත් attach කරලා තියෙනවා කියලා කියන්නේ a good SOW gives bidders a better understanding of buyers expectation. දැන් මේකේ අපිට ඕනි මොකක්ද කියන එක හරියට මෙන්ෂන් කරලා තියෙනවා SOW එකේ. එතකොට මේ සර්විස් ප්‍රොවයිඩර්ස් වලට පුළුවන් හරියට අපේ expectation එක මොකක්ද කියන එක තේරුම් ගන්න. එක්සැම්පල් එකක් විදිහට ගත්තොත් අපි graphic designing part එක third party company එකකින් complete කරගන්නවා නම් අපිට ඕනි මොන version එකද PNG එකද එහෙම නැත්නම් JPG එකද එහෙම නැත්නම් ඒක edit කරන්න පුළුවන් වෙන විදිහට TIFF file එකක්ද Photoshop වලින් වගේ ගත්තොත් TIFF එකක්ද PSD ද අන්න ඒ වගේ මෙන්ෂන් කරන්න පුළුවන්. එතකොට අපි මොන හරි software එකක් develop කරද්දී ඒකේ source code එක විදිහේ අදාළ system එක විතරද නැත්නම් ඒක මොන හරි documentation part එකක් එක්ක ඕනේ දේ වගේ. එහෙම නැත්නම් අපිට තව ගන්න පුළුවන් අපි lecturer කෙනෙක් resource person කෙනෙක් වගේ hire කරනවා නම් එතකොට යා අපි ඔක්කොම course material අපි provide කරනවද එහෙම නැත්නම් එයා ඒ දේවලුත් ready කරගන්න ඕනේද ඊට පස්සේ තව paper marking එහෙම නැත්නම් exam සම්බන්ධ දේවල් වලට එයා involve වෙන්න ඕනේද ඒ වගේ අපිට mention කරන්න පුළුවන් SOW එක. ඒතර මෙතන මේක මම ඔයාලට mention කරගන්න full screen දාන්නම්. මේක ඔයාලට pause කරලා ඊට පස්සේ mention කරගන්න පුළුවන්. ඊළඟ slide එකට ගියොත් එතන mention කරලා තියෙනවා state of work SOW එකේ template එකේ මොනවද තියෙන්න ඕනේ කියන එක මේ වගේ point එකක් අහන්න පුළුවන් exam එකේදී. Scope of work describe the work to be done to detail, specify the hardware and software involved and the exact nature of the work. මොන ස්කෝප් එකෙන්ද මේක කම්ප්ලීට් වෙන්න ඕනේ කියන එක. ඒ කියන්නේ ස්කෝප් කියන එක අපි මුලින්ම කතා කරා ප්‍රොජෙක්ට් මැනේජ්මන්ට් වලදී. අපි මොන හරි රිසෝස් පර්සන් කෙනෙක් වගේ ගන්නවා නම් යා කවර් කරන්න ඕනේ සිලබස් එකේ ස්කෝප් එක එතෙන්දී අපිට ගන්න පුළුවන්. ඊට පස්සේ සිස්ටම් එකක් ඩෙවලොප් කරනවා නම් ඒකේ මොන ස්කෝප් එකද මොනවද තියෙන්න ඕනේ ෆන්ක්ෂන් මේ වගේ දේවල් අපිට ගන්න පුළුවන්. මේ ලෙවල් එකට තියෙන්න ඕනේ කියන එක. ඊළඟ ලොකේෂන් ඔෆ් වර්ක් ඒතර කොතනද වර්ක් කරන්න ඕනද අපි රිසෝස් පර්සන් කෙනෙක් ගත්තොත් එයා ආයතනට වෙලා ෆිසිකල් විදියටද ටීච් කරන්න ඕනි ලෙක්චර් එකක් කරන්න ඕනි එහෙම නැත්නම් ගෙදර ඉඳන් ඔන්ලයින් ක්ලාස් ගන්න මේ වගේ එහෙම නැත්නම් වෙන වැඩ කරන ලොකේෂන් එක ඒ හයර් කරගන්න අයත් එතන ඒ තැනකට ඇවිල්ලා වැඩ කරන්න ඕනේද නැත්නම් කොහින්දද වැඩ කරන්නේ මේ වගේ දෙයක් වෙන්න පුළුවන්. ඊට පස්සේ period of performance specify when the work is expected to start and end, working hours, number of hours that can be billed per week, where the work must be performed and related schedule information. එතකොට මොන වෙලාවෙද මොන ඩියුරේෂන් එකේද කවද්ද පටන් ගන්න ඕනේ කවද්ද එන් කරන්න ඕනේ මේ වගේ දේවල්. මොකද එතකොට මේ වගේ දේවල් හරියට මෙන්ෂන් වෙලා තියෙනවා කියලා කියන්නේ අදාළ අපිට සර්විස් එක ප්‍රොවයිඩ් කරන කම්පැනි එක වෙන ප්‍රොජෙක්ට් එකක නම් ඉන්නේ. එතකොට එයාට මේ දේවල් බැලන්ස් කරගන්න පුළුවන්. හරියටම අපිට ඕන වෙලාවට ඒ සර්විස් එක අපිට ලබා ගන්න පුළුවන්. ඒක දෙපැත්තටම පුළුවන්. ඒ සර්විස් එක දෙන කම්පැනියටත් එතකොට ටයිම් එක ෂෙඩියුල් කරගන්න පුළුවන්. අපිටත් මේ දේවල් බැලන්ස් කරගන්න පුළුවන්. සර්විස් එක ගන්න institute එක විදිහට ඊට පස්සේ deliverable schedule list specific deliverables describe them in detail and specify when they are due. ඒකට මොනවද deliver කරන්න ඕනේ? ඒක file type එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මොනවා physical resource එකක් වෙන්න පුළුවන්. ඒ විදිහට මොකද්ද deliver කරන්නේ මොන schedule එකේද කියන එක මෙතනදී කවද්ද due date ඒ වගේ දේවල් මෙතන තියෙන්නේ. ඒකම
applicable standard. Specify any company or industry specific standard that are relevant to performing the work. එතනදී අපි දන්නවා එක එක ආයතන වල එක එක ස්ටෑන්ඩඩ් තියෙනවා. ඒකට හරියට මෙන්න මේ ස්ටෑන්ඩඩ් මොනවද අන්න ඒ වගේ දේවල් අපිට කන්සිඩර් කරන්න පුළුවන්. එක්සැම්පල් එකක් විදිහට ගත්තොත් අපි මොන හරි ලෙක්චර් එකක් ඩෙලිවර් කරන්නේ ඉංග්‍රීසි මීඩියම් විතරක් නෑ ඒක අපිට මෙන්ෂන් කරන්න පුළුවන්. එතකොට අපි හෝස් මැටීරියල් එකකුත් ඒ තර්ඩ් පාර්ටි කම්පැනි එකකින් ප්‍රොවයිඩ් කරනවා නම් ඒක මෙන්න මේ ක්වොලිටි එක තියෙන්න ඕනේ. මෙන්න මේ විදිහට information include වෙන්න ඕනේ practice එකේ තියෙන මොන හරි දේවල් include වෙන්න ඕනේ ඒ වගේ ගන්න පුළුවන් system එකක් නම් මේ language වලින් complete වෙලා තියෙන්න ඕනේ මෙන්න මේ level එකේ security එකක් තියෙන්න ඕනේ මේ certification තියෙන්න ඕනේ අන්න ඒ වගේ දේවල් අපිට ගන්න පුළුවන් ඊට පස්සේ acceptance criteria describe how the buyer organization will determine if the work is acceptable ඒකට මේක accept කරන්න මොනවද තියෙන්න ඕනේ criteria අන්න එතකොට මේ දේවල් ගොඩක්ම වැදගත් වෙනවා මොකද acceptance testing එක කියන්නේ යාළුවාගේ මේ project එක complete වෙලා දුන්නට පස්සේ යාළුවා complete කරලා දුන්නට පස්සේ මෙන්න මේ වගේ acceptance criteria එක තියෙනවා නම් එතකොට අපිට අන්තිමට අපි මේක SOW එකේ හරියට mention කරලා තියෙනවා නම් මොන හරි වෙනසක් වුණොත් අපි මේක mention කරලා තියෙන මේ විදිහට හැබැයි ඔයාලා මේක deliver කරද්දී මේ වගේ අඩුපාඩු තියෙනවා ඒ ටික ආයෙ අපිට complete කරලා දෙන්න ඉක්මනට එහෙම නැත්නම් මේ මොන හරි ප්‍රශ්නයක් තිබුණොත් ඒවා solve කරගන්න එතකොට ඒක දෙපැත්තටම ගොඩක් හොඳයි මේ විදිහට මේ දේවල් mention කරලා තියෙනවා ඊළඟට special requirement specify any special requirement such as hardware, software certification, minimum degree or experiences level of personnel, travel requirement and so on. එතකොට මෙන්න මෙතනදී ඒක තියෙන ඕනේ විශේෂ requirement මොනවද කියලා mention කරන්න පුළුවන්. එතකොට service provider ගත්තොත් එයාට travel requirement එහෙම අපිට travel කරන ඒක දෙපැත්තටම ගන්න පුළුවන්. service provider ට travel requirement අපි දෙනවද? එහෙම නැත්නම් එයා මේව ප්‍රොවයිඩ් කරගන්න ඕනේ දී වගේ දෙයක්. එතකොට ඇකඩමික් වගේ දෙයක් ගත්තොත් ඒ ලෙක්චරර්ස් ලාගේ තියෙන ඕනේ ක්වොලිෆිකේෂන් එක්ස්පීරියන්සස් වගේ ගන්න පුළුවන්. එතකොට software team එකක් වගේ ගත්තොත් මොන හරි developing team එකක් වගේ ගත්තොත් එතකොට ඒ team එකේ ආයෙත් තියෙන ඕනේ එක්ස්පීරියන්ස් මොන වගේ languages ද දැනගෙන තියෙන්න ඕනේ මේ වගේ දේවල් මොන වගේ එක්ස්පීරියන්ස් ද මේ වගේ දේවල් එතකොට අපිට මෙතන මෙන්ෂන් කරන්න පුළුවන්. එතකොට statement workflow එකේ template එකේ මෙන්න මේ කරුණු ටික include වෙන්න ඕනේ. 7ක් තියෙනවා. ඔය 7ත් එක්සෑම් එකේදී පොයින්ට් එකක් විතර අහන්න පුළුවන්. ඒක නිසා ටික briefly මතක තියාගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. හරි ඊළඟට අපිට කතා කරන්න තියෙන්නේ solicitation planning කියන එක. අපි ඒක ඊළඟ වීඩියෝ එකකින් කතා කරමු. එතන මේ දේවල් ඔයාලා ස්ටඩි කරලා තියාගන්න. මේකේ මොනවා හරි ඩවුට් එකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් WhatsApp group එක through official group එක through අපේ contact කරලා ඒ දේවල් solve කරගන්න. ඒත් ඔයාලට solution එකක් ලැබුණා. ඔයාලට පුළුවන් live session එකක් arrange කරගෙන මේ දේවල් solve කරගන්න. අනිවාර්යයෙන්ම මේ දේවල් වීඩියෝ එක pause කරලා live session එකේදී වගේ note down කරගන්න. ඊට පස්සේ ඔයාලට Q&A session එකේදී මේ දේවල් හරියටම තේරුම් ගත්තද කියන එක චෙක් කරගන්න පුළුවන් ඔයාලට එන මාක්ස් ලෙවල් එකත් එක්ක. හරි ඉක්මනටම අපි එන ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙනවා. මම සුබ. Thank you very much.